බොහොම සතුටුයි අද ඇත්තටම මේ ෆිල්ම් එක බලන්න ආපු එක ගැන හිතා ගන්න අමාරුයි අපේ කාස්ට් එක එයාලගේ පර්ෆෝමන්ස් ඉදිරිපත් කරපු විදිය ගැන. ලංකාවට මට හිතෙනවා මේක අලුත්ම ආරම්භයක් වෙයි. ජාත්‍යන්තරයටම ගෙනියන්න පුළුවන් මට්ටමේ නිර්මාණයක් තමයි අද මේ බිහි වෙලා තියෙන්නේ. ඇත්තටම ගොඩක් සතුටුයි. සමහර තැන්වල ඒකේ තියෙන ඒ වයිබ් එක, ඒකේ පෙන්වන කාරණා සහ එඩිටින් වල විශේෂයෙන්ම කියන්න ඕනේ එඩිටින් ගැන. අපි අර දකුණු ඉන්දියානු සිනමාව දිහා බලලා ඒ ඒ ඒ ලුක් එකම ඒ විදිහම වයිබ් එකක් මේ අලුත් නිර්මාණයෙන් ලංකාවෙන් මේ විදිහට බිහිවීම ගැන හිතා ගන්න අමාරුයි. ඉතින් ඇත්තටම හරි සතුටුයි හැම කෙනෙක්ටම මේක බොහොම ලස්සනට රස විඳින්න පුළුවන් කතාවක්, ආදර කතාවක්. ඒක ඇතුලේ තියෙන ඒ ඒ ඒ ක්‍රියාදාමයන් හරි විශිෂ්ටයි. ඒ වගේම කාස්ට් එකත් බොහොම ලස්සනට ඒක ඉදිරිපත් කරනවා. ඉතින් ප්‍රොඩියුසර්ලාට අපේ ඩිරෙක්ටර්ට ඒ වගේම එඩිටින් පාර්ට් එක කරපු හැම දෙනාටම සුබ පතනවා. මේ කරපු ක්‍රියාදාමයෙන් මෙතනින් එහාට තව ලංකාවේ මීට වඩා ලස්සන දෙයක් කරන්න ඔය සියලුම දෙනාට හැකියාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැම කෙනෙක්ටම ආරාධනා කරනවා මේ මූවි එක බලන්න මිස් කරන්න එපා. තමිල් සිංහල දෙකෙන්ම යන විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් ජාත්‍යන්තරයට ශ්‍රී ලංකාවේ නම ගෙනියන්න තියෙන හොඳ අවස්ථාවක්. ඒ අවස්ථාව තව දුරටත් ඉස්සරහට ගෙනියන්න මේ හැම කෙනෙක්ටම ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Right, thank you.